ඉතින් ඔයාලා දන්න දැනටමත් සාමාන්‍යයෙන් හයි ප්‍රෙෂර් වොෂර් එකක් ගත්තම ඕකේ මොඩල් දෙකක් තියෙනවා. එකක් තමයි ආම්චර් ටයිප්, අනිත් එක තමයි මෝටර් ටයිප්. ඉතින් ඔයා දන්නවද මොනවද මේ ආම්චර් ටයිප්, මොනවද මේ මෝටර් ටයිප් කියන්නේ කියලා? ඉතින් ඔයා ආම්චර් ටයිප් හයි ප්‍රෙෂර් වොෂර් ගත්තොත් ඒකේ මෝටර්ස් වැඩ කරන්නේ කාබන් බ්‍රෂ් වලින්. ඉතින් ඒ වගේම ඔයා මේ මෝටර් ටයිප් හයි ප්‍රෙෂර් වොෂර් එකක් ගත්තොත් මේවා මෝටර්ස් තියෙන්නේ බ්‍රෂ්ලස් මෝටර්ස්. ඉතින් අනෙකුත් ප්‍රධාන වෙනස තමයි ඔයා සාමාන්‍යයෙන් ආම්චර් ටයිප් හයි ප්‍රෙෂර් වොෂර් එකක් අරන් ලොකු වෙලාවක් වැඩ කරනකොට ඒක ගොඩක් රත් වෙනවා. හැබැයි ඔයා මේ වගේ මෝටර් හයි ප්‍රෙෂර් වොෂර් එකක් ගත්තොත් ඒක ඔයාට ලොකු වෙලාවක් වැඩ කරන්න පුළුවන් කිසිම රත් වීමක් නැතුව. ඉතින් තව එක දෙයක් තමයි ඔයා සාමාන්‍යයෙන් මේ ආමිචර් ටයිප් හයි ප්‍රෙෂර් වොෂර් ගත්තොත් ඒකේ ලොකු සවුන්ඩ් එකක් කර වැඩ කරද්දි. හැබැයි ඔයා මේ වගේ මෝටර් ටයිප් හයි ප්‍රෙෂර් වොෂර් එකක් ගත්තොත් ඒකේ ලොකු සවුන්ඩ් එකක් නෑ ඔයා වැඩ කරද්දි. ඒ වගේම ආමිචර් ටයිප් එකට වඩා මෝටර් ටයිප් එකේ කල් පැවැත්මේ ගතියත් වැඩි. ඒ විතරක් නෙමෙයි, ගොඩක් මාකට් එකේ කාලයක් තිස්සේ පාවිච්චි කරන්න පුළුවන් විදිහට හයි ප්‍රෙෂර් එකක් ගන්නවා නම් සාමාන්‍යයෙන් ඕන කෙනෙක් තෝරන්නේ මෝටර් ටයිප් හයි ප්‍රෙෂර් වොෂර් එකක්. ඉතින් මේකෙන් ඔයාලට තේරෙනවා ඇති සාමාන්‍යයෙන් ඔයා කමර්ෂියල් පර්පස් පාවිච්චි කරනවා ඔයාට සාමාන්‍යයෙන් ගැලපෙන මෝටර් එක තමයි මේ වගේ මෝටර් ටයිප් හයි ප්‍රෙෂර් වොෂර් එකක්. ඉතින් අපි ගිහිල්ලා බලමු ෆයින් අපි මේ ගෙන්නලා තියෙන Intimax brand එකේ ප්‍රෙෂර් වොෂර් එකේ තියෙන විශේෂතා මොනවාද කියලා. ඔයාට සාමාන්‍යයෙන් ගෙදර වගේ වාහනේ හෝද ගන්න වෙන්න පුළුවන්. ඔයාගේ තාප්පයක් සුද්ධ කරන්න වෙන්න පුළුවන්. නැත්නම් ඔයාගේ ගෙදර තියෙන කානුවක් සුද්ධ කරන්න වෙන්න පුළුවන්. අන්න ඒ වගේ දේවල් වල පාවිච්චියට ඔයාට මාකට් එකේ තියෙන ආමිචර් ටයිප් ප්‍රෙෂර් වොෂර් නැතුව Intimax අපි හොඳ මෝටර් ටයිප් මේ වගේ ප්‍රෙෂර් වොෂර් එකක් ඔයාට හඳුන්වා දීලා තියෙනවා. ඔයාට සාමාන්‍යයෙන් මේකේ බාර් 100ත් 120ත් අතර ප්‍රෙෂර් එකක් ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාට හයි ප්‍රෙෂර් එකක් අවශ්‍ය වෙන්නේ කමර්ෂියල් පර්පස් නම්. ඔයා සාමාන්‍යයෙන් ගරාජ් එකක් කරන වෙන්න පුළුවන්. නැත්නම් ඔයා සර්විස් එකක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. අන්න ඒ වගේ පාවිච්චි කරන කෙනෙක්ට අපි 2019 කියලා මේ වගේ මොඩල් එකක් ඔයාට හඳුන්වා දෙන Intimax brand එකෙන්. ඉතින් මේකත් මෝටර් ටයිප් ඔයාට එක දිගට කන්ටිනියු වැඩ කිරීමේ හැකියාවක් තියෙන මේ මෝටර් ටයිප් හයි ප්‍රෙෂර් එක පාවිච්චි කරලා. ඒ විතරක්ම නෙවෙයි, ඕන කෙනෙක් මේ වගේ ප්‍රෙෂර් වොෂර් එකක් ගන්න ඉතින් අනිවාර්යෙන් වොරන්ටි එක ගැන බලනවා. ඉතින් අපි ඔයාට මාස 6ක කම්පැනි වොරන්ටි එකක් ඔයාට දීලා තියෙනවා. ඒ වගේම මේ වොරන්ටියෙන් පස්සේ වුණත් ඔයාට අවශ්‍ය ඕනම රිපෙයාර් එකක් ෆයින් අපි හරහා ඔයාට කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඕන කෙනෙක් මේ වගේ ඉලෙක්ට්‍රික් මැෂින් එකක් ගන්නදී බලන ප්‍රධාන දෙයක් තමයි මේකේ තියෙන පාර්ට්ස්. ඉතින් ඔයාට ඕන වෙලාවක ෆයින් අපි හරහා මේවට අවශ්‍ය ඕන පාර්ට්ස් එකක් ලබා ගැනීමේ හැකියාවකුත් ඔයාට තියෙනවා. ඉතින් මේ වෙලාවේ ඔයාටත් මේ වගේ හයි ප්‍රෙෂර් වොෂර් එකක් අවශ්‍ය නම් ඔයා දන්න මොකද්ද දැන් කරන්න ඕන කියලා. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ WhatsApp number එකට දැන්ම මැසේජ් එකක් දාන්න, නැත්නම් නෝමල් කෝල් එකක් ගන්න පුළුවන් ඔයාට. ඉතින් කෝල් එකක් අරන් ඔයාගේ ළඟම ඉන්න ඩීලර් through ඔයාට මේ වගේ මෝටර් ටයිප් හයි ප්‍රෙෂර් වොෂර් එකක් ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා.